හායි කමකර වලතාවා මේ ගොඩක් ඒන්ෂන්ට් දේවල් තියෙනවා බලන්න. එහෙම වීඩියෝ එක පටන් ගමු. මේකට කියන්නේ කොමච්චිදොර කියලා. ෂොප්ස් ගොඩක් තියෙනවා. අහා පොඩි ස්නැක් එකකුත් ගත්තා. පත්ත රසයි. අපි දැන් යනවා දයිබුත්සු. එහෙමත් නැත්තම් ග්‍රේට් බුද්ධ බලන්න. මගේ හිතට අමුතු ෆීලිං එකක් එනවා. බලපංකො මේකේ ලොකු. අදෝ මේක තමයි කමකුර ඩයිබුත්සු. බලපංකො බුදු හාමුදුරුවන්ගේ ශාන්තිය. ඒ වගේම මරම ලොකුයි. සාදු සාදු. මේක ඇතුළට යන්න පුළුවන් මචන්. මාරම් පව එකක් දැනෙනවා ඇතුළට. ඒලාගට මම යන්නේ පිළිම ටිකක් බලන්න. මේක හසෙදර ටෙම්පල් එක. බලන්නකො මේ විව් එක. ඕෂන් එක නියමයට පෙනවා. මරාම පීස්ෆුල් ප්ලේස් එකක්. හසෙදර වල ගාඩන්ස් නම් පත්ත ලස්සනයි. පොඩි ජීසස් ස්ටැචුස් ගොඩක් තියෙනවා. හරිම පීස්. මේක නම් මරම ෆන්. මම දැන් ආවා යුයිගහම බීච් එකට. අදෝ කමකුර වල බීච් එකකුත් තියෙනවා. පත්ත අතල් ලංකාව මතක් වෙනවා බන්. බලපංකොම සන්සෙට් එක. පත්ත ලස්සනයි නේද? මේකේ සන්සෙට් එක බලන එක නම් වෙනම අතල් එක. කමකුර ආපු එකම පත්තා ෆන් ලංකාවත් මතක් වුණා බන්. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා. මේ වගේ වීඩියෝ තව බලන්න ඕනේද? එහෙනම් ෆලෝ කරලා, ෂෙයා කරලා, ලයික් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.